හරි අපි පළවෙනි ප්‍රශ්නෙන් පටන් ගමු. මෙන්න මේකේ කියන්නේ කෙටි ප්‍රශ්න 25ක් නෙවෙන්නේ. ඒ 25 ඔයාලා මේ කෙටි ප්‍රශ්න පත්‍රයේම ඔයාලා පේජ් එකට යන්න ඕනේ. එතකොට අපි දැන් මේකේ පළවෙනි ප්‍රශ්නෙන් පටන් ගමු. පළවෙනි ප්‍රශ්නේ අහලා තියෙන්නේ ප්‍රතිශත වලින්. එතකොට පළවෙනි ප්‍රශ්නේ කියනවා 112ක වරිපණම් බදු ප්‍රතිශතයක් අය කෙරෙන නගර සීමාවක් තුළ පිටි කඩකාමරයක වාර්ෂික තක්සේරු වටිනාකම රුපියල් 24000කි. වසරකට ගෙවිය යුතු වරිපණම් මුදල කීයද කියලා අහනවා. හරිද? එතකොට දැන් මේකේ තක්සේරු වටිනාකමට තමයි අපි මේ වරිපණම් බදු හදන්නේ. ඒතර මේකේ මහා සරල දෙයක් තියෙන්නේ. ඔයාලට මෙහෙම කරන්න පුළුවන්. අපෙන් අහන්නේ වාර්ෂික තක්සේරු වටිනාකමනේ. එතකොට වසරකට ගෙවිය යුතු වරිපණම් මුදල තමයි අහන්නේ. දැන් මේක දීලා තියෙන බදු ප්‍රතිශතයක් 112 වාර්ෂික බදු ප්‍රතිශතය තමයි දීලා තියෙන්නේ. එතකොට අපිට මේක තියෙන්නේ සරල දෙයක්. මේ කියන්නේ ප්‍රතිශතයකින් ගුණ කරන්න තියෙන්නේ 24000 ගුණ කිරීම 100ට 12. එතකොට මේ කියනවා මේ උඩ බින්දුවට මේ බින්දු දෙකක් කපලා දාන්න පුළුවන්. එතකොට බින්දුවයි 12 වරක් 4 48යි 4ක් ඉතිරි 24යි 28යි. එතකොට ඔන්න ඕක තමයි උත්තරේ. හැබැයි ඔයාලා මේක මේ දැන් උත්තරේ මේක. හරිද? ඒත් මේක ඔයාලා තියන්න ඕනේ ඒකකයේ දාලා. ඒ කියන්නේ දැන් මේක අවසාන උත්තරේ මේක නෙමෙයි. අපි ලියන්න ඕනේ රුපියල් 2888යි. ඔක තමයි ඔයාලගේ අවසාන උත්තරේ වෙන්න ඕනේ. හරි. ඊට පස්සේ අපි දෙවෙනි ප්‍රශ්නෙට. දෙවෙනි ප්‍රශ්නේ හරිම ලේසියි. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණයට අභ්‍යන්තර සම්මුඛ කෝණවල ඓක්‍ය අර ඒ සෑදිච්ච මේ බාහිර කෝණයට සමානයි කියන ප්‍රමේයක් ඔයාලට තියෙනවා. ඒ ප්‍රමේය ඇසුරෙන් තමයි මේ ප්‍රශ්නේ වලට හදලා තියෙන්නේ. එතකොට ඔයාලට මේකේ සරලයි. දැන් මෙන්න මේ 120 මෙන්න මේ 120 කියන කෝණයට අභ්‍යන්තර කෝණය මෙන්න මේක. මම මෙතේ තක් තියෙන එක. එතකොට ඊට සම්මුඛ කෝණ දෙක තමයි මේ x සහ 2x කියලා කියන්නේ. එතකොට ප්‍රමේයට අනුව ගත්තාම මෙන්න මෙහෙම අපිට ලියන්න පුළුවන් x ධන 2x සමානයි 120යි කියලා. එතකොට අපිට මේකෙන් x උක්ත කරන්න පුළුවන්. මේක කෙලින්ම 3x සමානයි 120යි එනවා. x සමානයි අංශක 40යි. එතකොට මේක තමයි ඔයාලගේ උත්තරේ වෙන්න ඕන. හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ කුඩා පොදු ගුණාකාරය හොයන ආකාරය ප්‍රශ්නේ. එතකොට අපි කුඩා පොදු ගුණාකාරය හොයාගද්දී මොකද කරන්නේ? මෙහෙම දීලා තියෙන, ඒ කියන්නේ දැන් කුඩා පොදු ගුණාකාරය හොයන්න අපිට දීලා තියෙනවානේ මේ සාධක ටිකක්. 8යි xy සමානයි දෙවරක් 3 ගුණ කිරීම x ගුණ කිරීම y. එතකොට මේ සාධක කියලා කියන්නේ මේවට කියන්නේ මේ මට මෙතන වැරදීමක් වෙලා තියෙනවා. මෙතන ඔයාලා හදලා බලන්න. ඒ කියන්නේ මේ සාධක වලට අපි කියන්නේ මේ ප්‍රථමක සාධක. ඒ කියන්නේ මේ දීලා තියෙන අපිට මේ 8xy 2xy වර්ගය 12y වගේ පද ටිකක් දීලා තිනවා. ඒවා අපි ප්‍රථමක සාධක ඇතුළෙන් ලියා ගන්න. ප්‍රථමක සාධක කියලා කියන්නේ සාධක දෙකක් පමණක් තියෙන මේ සංඛ්‍යා. ඒ කියන්නේ ප්‍රථමක සාධක ඇතුළෙන් අපි ලියාගෙන ගන්නවා. ඊට පස්සේ අපි මෙන්න මෙහෙම වැඩක් කරමු. දැන් කියන්නේ දැන් මෙතන තියෙනවා එතකොට අපිට ලියන්න පුළුවන් කෝපෝගු සමානයි. කියන්නේ කෝපෝගු කියන්නේ කුඩා පොදු ගුණාකාරය සමානයි. අපිට ලියන්න පුළුවන් දැන් මෙතන තියෙන ඔක්කොගම ලියා ගන්න. ඒ කියන්නේ 2 ගුණ කිරීම ඊට පස්සේ x ගුණ කිරීම y ගුණ කිරීම මෙතන තව වැරද්දක් මට වෙලා තියෙනවා. මෙතන 2 නෙමෙයි. එතන ඉන්න ඕනේ 3. එතකොට අපිට මෙන්න මේ තියෙන ආකාරවල හැම එකකම අපි ඒ කියන්නේ දැන් මෙතන ලියලා තියෙන ප්‍රථමක සාධක හැම එකක්ම ලියා ගන්නවා. ඊට පස්සේ අපි කරන වැඩේ දැන් 2 තියෙනවානේ. අපි බලනවා 2 තියෙන තැන් වලින් දෙකේ වැඩිම වර්ග ගණනක් තියෙන්නේ කීයද? එතකොට දැන් 8xy ගත්තොත් ඔයාලට පේනවා මෙතන 8xy ගත්තොත් දෙකේව 3ක් තියෙනවා. හැබැයි මෙතන තියෙන දෙකේව 1යි, මෙතන තියෙන දෙකේව 2යි. එතකොට අපි කරන්නේ මෙන්න මේ විදිහට දැන් දෙකේව මේ ප්‍රකාශන තුනේම තියෙනවා.
හැබැයි අපි මෙතන මේ දැන් මං කූපෝගු කියන තැන අපි ලිව්වනේ මේ දෙක ගුණ කියන එක. ඒ දැන් වැඩිපුරම තියෙන තැන අපි බලයට නංවනවා. ඒ කියන්නේ දෙකේ මෙතන අපි ගන්න එතකොට මෙන්න මේ තුනක් තියෙන දෙකේ ගොඩල් තුනක් තියෙන තැන තමයි ගන්න. එතනින් අරන් ඒක අපි කරන්නේ මෙන්න මෙහෙම බලයට නංවනවා. ඒ කියන්නේ දෙකේ තුන්වෙනි බලය. ඊට පස්සේ අපි යනවා x වලට. x වලට බැලුවොත් මෙතන x තියෙනවා. මෙතන x තියෙනවා. හැබැයි ඊළඟපදේ x නැහැ. එතකොට මෙතන බලපුවාම x එකමයි තියෙන්නේ. හින්දා x වල පළවෙනි බලය එහෙම නැත්නම් x ඔහොමම තියන්නත් අපිට පුළුවන්. ඊට පස්සේ අපි යනවා මෙතන y වලට. එතකොට මෙතන y වල එකක් තියෙනවා. මෙතන y වල දෙකක් තියෙනවා. ඊට පස්සේ මෙතන y වල එකක් තියෙනවා. ඒතර y වල වැඩිපුරම තියෙන්නේ දෙකක්. ඒතර y වල දෙවෙනි බලය කියන්නේ y මේ y වල වර්ගය. හරි. එතකොට ඒකත් හරි. ඊළඟට අපි 3ට යනවා. ඔයාලට පේනවා මේකේ 3 තියෙන 12යි කියන පදේ විතරයි 3 අඩංගු වෙලා තියෙන්නේ. ඒතකොට 3 පළවෙනි බලය. එතකොට මේක 3 පළවෙනි බලය ඔහොම තිබ්බත් ප්‍රශ්න නැත්නම් එක කියලා ඔයාලට උඩින් දාගන්නත් පුළුවන් බලයට නංවන විදිහට. දර්ශකයක් විදිහට. එතකොට ඔන්න ඔහොම තමයි කුඩාම් පොදු ගුණාකාරය හොයන්නේ පද කිහිපයක. එතකොට මේ දැන් අපිට ආයෙත් මේ දැන් මේක සුළු කරන්න ඕනේ. එතකොට තමයි කුඩා පොදු ගුණාකාරය එන්නේ. ඒතර ඔයාලා දන්න දෙකේ තුන්වෙනි බලය කීයද? 8යි. 8 ගුණ කිරීම දැන් මෙතන 3ක් තියෙනවා. හරි. ඊට පස්සේ දැන් මේක අපි සුළු කරලා ලියා ගන්න කරන්නේ. ඊට පස්සේ x ගුණ කිරීම y වල වර්ගය. හරි. ඊට පස්සේ දැන් මෙතන ආයෙත් අපි මේක සුළු කරන්න පුළුවන් අපිට 24යි xy වර්ගය කියලා. එතකොට ඕක තමයි මෙතන එන කුඩාම් පොදු ගුණාකාරය. හරි. ඊට පස්සේ අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. එතකොට ඔයාලට මේකේ පේනවා සමාන්තර ආසයෙන් ඔයාලට ගැටලුවක් දීලා තියෙනවා. එතකොට මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් දැන් දත් දීලා තියෙනවා ABCD කියන්නේ සමාන්තරාශ්‍රයක්. හරි. ABCD කියන්නේ සමාන්තරාශ්‍රයන් සම්මුඛපාද සමාන්තරයි. හරිද? අපි දත්ත ලකුණු කරගමු. ඊට පස්සේ ඒ වගේම සම්මුඛපාද සමානයි. දිගින් සමානයි. හරිද? ඊට පස්සේ ආයි කියලා තියෙනවා DE සමාන්තරයි AC වනසේ. DE සමාන්තරයි AC වනසේ. එතකොට DE සමාන්තරයි AC කියලා කියන්නේ ඒ දෙකත් මෙන්න මේ පාද දෙකත් සමාන්තරයි කියන එක. වනසේ දික්කල BC පාදෙ මත E පිහිටයි. හරි. එතකොට ඒ පාද දෙක සමානයි. මෙම රූපයේ DCE ත්‍රිකෝණයේ වර්ගඵලයට සමාන වර්ගඵලයක් ඇති ත්‍රිකෝණ තුනක් නම් කරන්න කියලා කියන්නේ. ඒතර අපි මුලින්ම බලමු මේ මෙන්න මේ DCE කියන ත්‍රිකෝණය කියන්නේ මොකක්ද? DCE කියන්නේ මෙන්න මේ ත්‍රිකෝණය. ඔයාලට පේනවා මම මේ ලකුණු කරන ත්‍රිකෝණය තමයි DCE ත්‍රිකෝණය. හරි. එතකොට DCE ත්‍රිකෝණයට DCE ත්‍රිකෝණයට සමාන වර්ගඵල තියෙන ත්‍රිකෝණ තුනක් තමයි ඔයා නම් කරන්න ඕන. හරි. එතකොට අපිට තේරෙනවා දැන් මේක මේ මෙන්න මෙහෙම එකක්. අපිට මෙතනින් මෙහෙම ගන්න පුළුවන්. දැන් මෙන්න මෙතන මෙන්න මේ DE පාදය සමාන්තරයි AC කියලා දීලා තියෙනවා. ඒත් එක්කම අපි දන්නවා කියන්නේ එකක් දීලා තියෙන අතරම ABCD සමාන්තරාශ්‍රයක් කියන එකකින් AD සමාන්තරයි BC කියලා දීලා තියෙනවා. ඒත් එක්කම BC පාදයේ මත දික්කල E පීටයි කියලා නේ කියන්නේ. එතකොට AD සමාන්තරයි BE නිකම්ම වෙනවා. එතකොට ඔයාලට ඒකෙන් අපිට ගන්න පුළුවන් AD සමාන්තරයි CE කියලා. එතකොට මෙන්න මෙහෙමත් අපිට ලකුණු කරගන්න පුළුවන්. හරිද? එතකොට මේක මෙහෙම ලකුණු කරගත්තට පස්සේ අපිට DECA කියන එකත් සමාන්තරාශ්‍රයක් විදිහට අපිට ගන්න පුළුවන්. එතකොට සමාන්තරාශ්‍රයක සම්මුඛ පාද සමානයි. එතන මේ පාදයේ සමාන වෙනවා. ඒ කියන්නේ CE පාදයට DA පාදයේ සමාන වෙනවා. අපි කලින් දැනන් හිටියා DA පාදය සමානයි BC පාදය කියලා. එතකොට අපි දැනන් හිටියා. එතකොට ඔයාලට ගන්න පුළුවන් නිකන් ප්‍රත්‍යක්ෂ අනුව BC සමානයි CE පාදය කියලා. හරි. මම ඔයාලට පැහැදිලි කරා. ලියන්න අවශ්‍යම නැහැ. මේකේ නම් කරන්න තියෙන්නේ සාමාන්‍යයෙන් ඔයාලට ත්‍රිකෝණ තුනේ නම් කරලා තිබ්බනම් ප්‍රමාණවත් පරිදි ලකුණු හම්බ වෙනවා. එතකොට දැන් අපි දන්නවා මෙන්න මේ BC පාදය ඊට පස්සේ CE පාදය සමානයි කියලා. එතකොට ත්‍රිකෝණයක වර්ගඵලය සූත්‍රය මොකක්ද? අපි ලියමු නිකන් ත්‍රිකෝණයක
වර්ගඵලය සමානයි භාගයක් LH. හරිද? L කියලා කියන්නේ ආධාරක පාදයේ දිග, H කියන්නේ ලම්බ උස. එතකොට අනිවාර්යෙන් මෙන්න මේ ආධාරක පාදයට ඒ කියන්නේ දැන් DC ත්‍රිකෝණයේ ආධාරක පාදය අපි ගත්තොත් CE කියලා. CE ට සමාන පාද තියෙන ත්‍රිකෝණ තුනක් වෙන්න ඕනේ. එතකොට අපිට මේ මෙතන දැන් DC ත්‍රිකෝණයේ CE කියන ආධාරක පාදයට සමාන ආධාරක පාද තියෙනවා BCD කියන ත්‍රිකෝණය. ඒත් එක්කම BC සමාන AD නිසා ADC ත්‍රිකෝණය. එතකොට අපිට මෙන්න මේකේ මම පෙන්නන්නම් ඇඳලා ඔයාලට. මෙන්න මේ ත්‍රිකෝණය ගන්න පුළුවන් ආධාරක පාදයේ සමාන විදිහට. ආයෙත් මම මේ තව එකක් අඳිනවා මේ ත්‍රිකෝණය ගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙත් මෙන්න මේ අඳින එක මේකත් ගන්න පුළුවන්. හරි. එතකොට අපි දැන් ආධාරක පාද සමාන ත්‍රිකෝණ තුනක් හොයාගත්තා. ඒත් එක්කම අපිට මෙතන වාසියක් තියෙනවා. මේ අපි හොයාගත්ත ත්‍රිකෝණ තුනම පිළිලා තියෙන්නේ AD BC කියන සමාන්තර රේඛා දෙක ඇතුළත. එතකොට සමාන්තර රේඛා දෙකක් ඇතුළත ලම්බ උස එහෙම නැත්නම් මේ ඒ ලම්බ උස කියන එක හැම වෙලේම සමානයි. කියන්නේ සමාන්තර රාශියක් තුළ ලම්බ උස හැමතැනම සමානයි. සමාන්තර රේඛා දෙකක් ඇතුළත ලම්බ උස හැම වෙලේම සමානයි. එතකොට මෙන්න මේ සූත්‍රය නෝ. එතකොට L සමාන අපි ත්‍රිකෝණ තුනක් හොයාගත්තා. H නිකම්ම සමාන වෙනවා. ඒ කියන්නේ ලම්බ උස නිකම්ම සමාන වෙනවා. එතකොට අපිට ත්‍රිකෝණ තුන විතර මෙතන නම් කරන්න පුළුවන්. මොකද්ද? BCD ත්‍රිකෝණය. BCD ත්‍රිකෝණය. ඊට පස්සේ BCA ත්‍රිකෝණය. ඊට පස්සේ ආයෙත් අපිට ලියන්න පුළුවන් DAC. එහෙම නැත්නම් ඔයාලට ගන්න පුළුවන් DAB ත්‍රිකෝණයක් ගන්න පුළුවන්. ඒක හිතලා බලන්න එහෙම වෙන්නේ කොහොමද කියලා. මම මේ කියලා දීපු ටිකෙන් ඔයාලට ඒක හිතන්න පුළුවන්. හරි. අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. දැන් ලඝු 4 වෙනි පාඩයට x කියන එක සමාන වෙනවා 3ට. අපි මේක දර්ශක ආකාරයෙන් ලියාගත්තොත් අපිට ලියන්න පුළුවන් 4 3 වෙනි බලය සමානයි x කියලා. එතකොට අපිට x සමානයි 4 වරක් මේක විහිදුවා ලියාගත්තාම ඔහොම ගන්න පුළුවන්. ඒතර 4ක් 4 16 16 වරක් 4 16 වරක් 4 64යි. හරි. එතකොට ඔක තමයි මෙතන උත්තරේ. ඊළඟට අපි යන් 6 වෙනි ප්‍රශ්නෙට. එතකොට මේකේ හරිම ලේසි. ඔයාලට පොදු හරයක් ගන්න දින අපි දන්නවා භාගික තුන පොදු හරයක් ගන්න ඕනේ. එතකොට මුලින් දීලා තියෙන භාගයේ හරය දෙකකින් වැඩි කරා නම් අනිත් භාගයේ හරය ලැබෙනවා. මම ඔයාලට පේන්න මේ දැන් පළවෙනි භාගයේ උඩ යට දෙකම දෙකකින් වැඩි කරා. එතකොට ඔන්නෝම අපිට හරය සමාන භාග දෙකක් එනවා. එතකොට අපිට හරය එකම කරලා ලවය එක විදිහට ලියා ගන්න. එතකොට පළවෙනි එකේ උඩ ගුණ කරපුවාම 3 2 6xy. තන දෙවෙනි භාගයේ වෙනසක් උනේ නැහැ. ඔහොම ලියනවා. ඊට පස්සේ හරය සමාන නිසා ඔහොම ලියා ගන්නවා. දැන් අපිට පුළුවන් මේක සුළු කරලා ලියන්න තියෙන්නේ. දැන් පුළුවන් අපිට පුදුසාධක තියෙන එකතු එළියට ගන්න ලවයේ තියෙන පුදුසාධක එළියට ගන්න පුළුවන්. එතකොට ලවයේ වලට පේනවා 3y පොදුයි දෙකටම. එතකොට අපි 3y එළියට ගන්නවා. ඊට පස්සේ වලට එනවා 2x ධන 3. ඔන්නෝම සාධක එළියට ගන්න පුළුවන්. ඊට පස්සේ හරය හැමම අපි තියෙනවා. එතකොට ඔන්න ඔය විදිහට මෙතන සුළු කරලා ලියන්න පුළුවන්. හරි. අපි යන් ඊළඟට 7 වෙනි ප්‍රශ්නෙට. එතකොට 7 වෙනි ප්‍රශ්නේ ගත්තාම ඔයාලට වෘත්ත චතුරස්‍රය තුලින් තමයි මේ ප්‍රශ්නේ ලැබිලා තියෙන්නේ. කොහොම හරි අපිට දීලා තියෙනවා මේක වෘත්ත චතුරස්‍රයක් කියලා තියෙනවා ADBC කියන ADCB කියන චතුරස්‍රය වෘත්ත චතුරස්‍රයක් කියලා දීලා තියෙනවා. ඒතර ABE කියන්නේ සරල රේඛාවක් කියලා දීලා තියෙනවා. ඒතර අපෙන් අහන්නේ මෙන්න මේ CBE කියන කෝණයේ විශාලත්වය. එතකොට අපිට මේකට එන්ට වෙන්න පුළුවන් කොහොමද මේ ගන්නට. එතකොට අපි දන්නවා මෙතන ඔයාලට පේනවා ABE කියන සරල රේඛාවයි DC කියන සරල රේඛාවයි සමාන්තරයි කියලා දීලා තියෙනවා. ඔයාලට එතන Z කෝණයක් පේන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මේක ගත්තොත් මෙන්න මේක ගත්තොත් මෙන්න මේක Z අකුරක හැඩය ඔයාලට පේන්න ඕනේ. එතකොට අපිට මෙතනදී මෙන්න මේ 45ට සමාන කෝණයක් විදිහට මෙන්න මේක ලියාගෙන ඒක ලකුණු කරගන්න පුළුවන් 45යි කියලා. එතකොට අපි තව තියරයක් දන්නවා. අපි මේක දාගමු නිකමට x කියලා. හරිද? එතකොට ඔයාලා දන්නවා වෘත්ත චතුරස්‍රයක සම්මුඛ කෝණ 180ක
එකන් සම්මුඛ කෝණ අයිගේ 180ට සමාන වෙනවා කියලා. එතකොට අපිට ඒ ප්‍රමේය පාවිච්චි කරලා ඔයාලට මේ x වලගේ හොයන්න පුළුවන්. එතකොට මම මේක නිකම්ම හොයන්න. 65 ධන 45 ධන x ධන 45 සමානයි 180. හරිද? එතකොට මම මෙතනින් කෙලින්ම x උක්ත කරන්න. එතකොට x උක්ත කරපුවාම 25ක් කියලා උත්තරයක් එනවා. එතකොට x සමාන 25යි. ඊට පස්සේ දැන් x හොයාගෙන ඉවරයි. දැන් අපිට ඕනේ මෙන්න මේ BCE කෝණය. ඒක මම නිකමට y කියලා ගන්නම් මගේ පහසුවට. එතකොට දැන් ඔයාලා මේ ඔයාලට පේනවා අර අපි පළවෙනි ප්‍රශ්නේ නෙමෙයි දෙවෙනි ප්‍රශ්නේ හදුවා වගේ මෙතන ABC කියන ත්‍රිකෝණේ AB කියන පාදේ දික් කරපුවම තමයි මේ y කියන කෝණය ඇවිල්ලා තියෙන්නේ. එතකොට ඒ y කියන කෝණය ඊට අභ්‍යන්තර කෝණයට සම්මුඛ කෝණ දෙක එකතුවට සමානයි කියලා ඔයාලට අර දෙවෙනි ප්‍රශ්නේදී අපි හදුවා වගේ මෙතනත් ගන්න පුළුවන්. එතකොට 45 ධන x සමානයි y කියලා අපිට මෙන්න මේ විදිහට 45 ධන x සමානයි y කියලා ගන්න පුළුවන්. ඒතර y වල අගය දැන් අපි x දන්නවා 45 ධන 25. ඒතර y සමානයි අංශක 70යි. ඒ කියන්නේ BC CBE කෝණය සමානයි අංශක 70යි කියලා අපිට ගන්න පුළුවන්. හරි. අපි යන් ඊළඟට වෙනි ප්‍රශ්නයට. මෙහෙමයි. දැන් මේකේ 2023 වර්ෂයේදී නිමල්ගේ මාසික ආදායම 1,38,000යි කියලා කියනවා. නිමල් රුපියල් ලක්ෂයකට වඩා වැඩියෙන් ගන්න ආදායමට 6%ක ආදායම් බද්දක් ගෙවන්න ඕනේ කියලා කියනවා. එතකොට එම අවුරුද්දේ නිමල්ට මාසයකට ගෙවීම සිදු වූ ආදායම් බද්ද ගණනය කරන්න කියලා මේකෙන් කියනවා. දැන් මෙයාගේ වැටුප 1,38,000යි. හරිද? ලක්ෂයකට වඩා වැඩියෙන් ගන්න මුදල කීයද මෙයාගේ? ඔයාලා නිකම්ම මේක ඉතින් හදා ගන්න පුළුවන්. මම මේක ලියන්නේවත් නැහැ. දැන් 1,38,000න් ලක්ෂයක් අඩු කරනවා කියද? 38 38,000යි කියලා අපිට නිකම්ම ගන්න පුළුවන්. හරිද? එතකොට මෙයා මාසික ආදායම 1,38,000යිනේ. ඒක ලක්ෂයට වඩා වැඩියෙන් ගත්තොත් තමයි මෙයා ආදායමට තමයි බදු ගෙවන්න ඕනේ. එතකොට ලක්ෂයට වඩා වැඩියෙන් මෙයාගේ ආදායම කීයද? 38,000යි තියෙන්නේ. එතකොට ඒ 38,000ට මෙයා 100%ක ආදායම් බද්දක් ගෙවන්න ඕනේ. එතකොට අපි අර පළවෙනි ප්‍රශ්නේ කරාගේ මේක 100%න් ගුණ කරන එකයි කරන්නේ. එතකොට උත්තරයක් එනවා මෙන්න මේ විදිහට බින්දුවක් කපලා දාන්න පුළුවන් අපිට. එතකොට 0.4යි 4ක් ඉතිරි 4 3 18යි 4යි 22යි කියලා උත්තරයක් එනවා. හැබැයි මෙයාගේ විය යුතු මුදල අපි තියන්න ඕනේ මොන වගේන්ද? ඒකක වලින්. හරි. දැන් මේ විදිහට මෙතනත් ඔයාලට උත්තරේ ඔයාලට ගන්න පුළුවන්. හරි. ඊළඟට අපි යන් 9 වෙනි ප්‍රශ්නෙට. එතකොට රූපයේ දැක්වෙන්නේ අරේ සෙන්ටිමීටර් 14ක් වූ කේන්ද්‍රයේ කෝණය අංශ 45ක් වූද කේන්ද්‍රයේ ඛණ්ඩයකින් සමන්විත වූද චතුරස්‍රයකින්ද සමන්විත වූ සංයුක්ත රූපයක්. මේ රූපේ පරිමිතිය. එතකොට අපි ඉස්සෙල්ලාම මෙහෙම ලියගමු. පරිමිතිය සමානයි BC ධන CD ධන BE ධන AE ධන BA. ඒක සරල දෙයක්. එතකොට ඔහොම අපිට ලියා ගන්න පුළුවන්. එතකොට අපිට දැන් මෙතන අරේ සෙන්ටිමීටර් 14යි කියන්නේ AD පාදයේ දිග සෙන්ටිමීටර් 14යි. එතකොට මෙතන සමචතුරයක් වුණාම AD CD CB AB කියන පාද හතරම සමානයි. ඒත් එක්කම අරයක් නිසා DE කියන පාදයක් සමානයි සෙන්ටිමීටර් 14ට. එතකොට ඔයාලට BC වලට ගන්න පුළුවන් 14යි CD කියන්නේ 14යි DE කියන්නේ 14යි AE අපි හොයන්න ඕනේ. AE හොයමු. AE කියලා කියන්නේ මේක ඡාපයක්. හරිද? එතකොට ඔයාලා දන්නවා මුළු වෘත්තයක 2πr කියන සූත්‍රයෙන් තමයි 2πr කියන සූත්‍රයෙන් තමයි මුළු පරිධිය හොයන්නේ. ඒතර බයික පරිධියෙන් කොටසක්. ඒ කියන්නේ සරලවම ගත්තොත් අංශක 360ක් තමයි පරිධියට සම්බන්ධ කෝණය. ඒ කියන්නේ කේන්ද්‍රය වටා කෝණය 360යි. හැබැයි මෙතන මේ කේන්ද්‍රය කියන එක වටා අංශක 45යි කියලා තියෙනවා. එතකොට 360න්
අංශක 45කට තමයි බලන්නේ. කියන්නේ 360ට 25r කියන එකම එනවා නම් 45කට කොච්චරද කියලා බලන්න මේ විදිහට අපි සූත්‍රය දාගන්නවා. ඒතර b ඒ පාදේ අපි ඉස්සලා හදපු විදිහට දාන්න 14යි. හරි. අපිට දැන් මේක සුළු කරන්න තමයි තියෙන්නේ. එතකොට මම මේක සුළු කරන්න 14 4 14ක් 4 කීයද 56. ඒ කියන්නේ මෙන්න මේ 14 4ක් මේකේ තියෙනවා. එතකොට ඒ ටික අපි එකතු කරලා ගත්තා. ඊට පස්සේ ආයෙ එකතු කරනවා දෙවරක් 5 කියන එක අපිට දත්තයක් විතර දීලා තියෙනවා මුලින් ගන්න කියලා 22 බෙදීම 7 කියලා. ඒතර අරය 14යි 45 360. හරි. එතකොට අපිට මේක සුළු කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙතන මේ 7ට මෙතනින් 2යි. එතකොට මේ මෙතන 1යි 45 ඒවා මෙතන 8ක් තියෙනවා මෙතන 1යි. හරිද? එතකොට මෙතන මේ දෙකයි කපලා දාලා මෙතනින් තව දෙකක් ගන්න පුළුවන්. එතකොට ඒ දෙකට එකක් කපලා දාලා මෙතනින් 11යි කියලා ගන්න පුළුවන්. එතකොට 56 ධන 11 තමයි අවසාන උත්තරේ. එතකොට 67යි තමයි පරිමිතිය. හැබැයි සෙන්ටිමීටර ඒකකයේ මතක ඇතුව තියන්න ඕනේ. ඔයාලට මේ මම කරපු ස්පීඩ් එක සමහරට වැඩි ඇති. හැබැයි ඔයාලා මේක ස්ලෝ මෝෂන් දාලා ඒ කියන්නේ හිමීට ස්පීඩ් එක අඩු කරලා එක්ක නවත්ත එහෙම ඔයාලා සුළු කරලා බලන්න ඕනේ. මම මේක දිගට හිමීට සුළු කරන් ගියොත් ඔයාලට වෙන්නේ සුළු කිරීමත් අමාරු වෙන එක. හරි අපි යන් 10 වෙනි ප්‍රශ්නයට. එතකොට සරලවම දැන් මේක සරල රේඛාවක් සමීකරණයක් හොයන්න තියෙනවා. දැන් අපි හිතමුකෝ මේ සරල රේඛාව නිකන් දැන් මෙහෙම සරල රේඛාවක් තියෙනවා. ඒකේ මෙතන ලක්ෂ්‍යය තමයි ඔය බිඳුව 2 කියලා කියන්නේ. ඊට පස්සේ මෙතන ලක්ෂ්‍යය තමයි 1,5 කියලා කියන්නේ. අපි දැන් මේක මේ ඔයාලට මේ ක්‍රමේ කියලා දීලා තියෙනවද දන්නේ අපි මේක මේ ගොඩක් ලේසි ක්‍රමයකට හදමු. එතකොට අපි මෙන්න මේ විදිහට මේ ලක්ෂ්‍ය ඒ කියන්නේ රේඛාව මැද කොහේ හරි තැනක තියෙන සාධාරණ ලක්ෂයක් ගන්නවා x y කියලා. ඒ දෙකේ khණ්ඩාංක අපි දන්නේ නැහැ. හැබැයි මේ ලක්ෂ්‍ය දෙකේ khණ්ඩාංක අපි දන්නවා. දැන් මේක සරල රේඛාවක් නිසා මේ රේඛාවේ හැමතැනකම අනුක්‍රමණය සමානයි. එතකොට අපි මුලින්ම අනුක්‍රමණය හොයනවා මේ දන්න ලක්ෂයක් ඇතුලේ. අනුක්‍රමණය හොයනකොට y එක ඍණ y2 බෙදීම x එක ඍණ x2. ඒ කියන්නේ y කණ්ඩාංක අතර වෙනස බෙදීම x කණ්ඩාංක අතර වෙනස. හරි. අපි ඒක හදමු. 5 ඍණ 2 බෙදීම 1 ඍණ බිංදුව. හරි. ඒතර ඔය අනුක්‍රමණය තමයි මේ සමාන වෙන්නේ. ඒත් එක්කම අපි මේක හොයනවා මෙන්න මේ අපි දන්නේ නැතුව ගත්ත මෙන්න මේ අපි දන්නේ නැතුව ගත්ත මේ සාධාරණ ලක්ෂ්‍ය ඇතුළුත් අපි අනුක්‍රමණය හොයනවා. එතකොට අපි මෙහෙම ගමු. ඒක ගමු ඒ කියන්නේ එතකොට අනුක්‍රමණය වලට ඔයාලට මේ ලක්ෂ්‍ය ගන්නත් පුළුවන්. ඒ කියන්නේ මේ දැන් x සාධාරණ ලක්ෂ්‍යත් එක්ක මේ x මෙන්න මේ ලක්ෂ්‍ය ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ලක්ෂ්‍ය කැමති එකක් ඔයාලට ගන්න පුළුවන්. කොහොම හරි ඔයාලට අනිවාර්යෙන් මේ උත්තරේ ඒ කියන්නේ අනිවාර්යෙන් එනවා. හරිද? එතකොට අපි ලේසියින්ද මේ 0.2 කියන කණ්ඩාංකය ගමු. එතකොට ඒකේ y කණ්ඩාංග අතර වෙනස y ඍණ 2 බෙදීම x ඍණ බිංදුව. හරිනේ. හරි. අපිට මෙන්න මේ විදිහට මේක ගන්න පුළුවන්. සුළු කරගන්න පුළුවන් අපිට. 5 ඍණ 2 3යි 1 ඍණ බිංදුව 1යි. හරිද? y ඍණ 2 එහෙම තියෙනවා. යට x විතරක් ඉතිරෙනවා. මොකද x වලින් බිංදුවක් අඩු කරාට කිසිම තේරුමක් නැහැ. එතකොට ඔයාලට මේක තවත් සුළු කරගන්න පුළුවන්. හරස් ගුණ කරලා 3x y ඍණ 2. හරි. දැන් අපි මේක y යුක්ත කරලා තියමු. ඒ කියන්නේ y සමාන mx ධන c ආකාර ප්‍රස්ථාරයකට මේක හදමු. මේක තමයි දැන් ඔන්න සමීකරණය. ඒතර ඔයා දන්නවා මෙන්න මේ 3 කියලා කියන්නේ අනුක්‍රමණය m. ඊට පස්සේ මේ 2 කියලා කියන්නේ c අන්තක්ඛණ්ඩය. එතකොට ඔයාලට මේ සමීකරණය හරියද කියලා ඔප්පු කරගන්න පුළුවන්. දැන් ඔයාලට අන්තක්ඛණ්ඩය විදිහට c ඇවිල්ලා තියෙනවා. අන්තක්ඛණ්ඩය කියලා කියන්නේ සරල රේඛාවක් y අක්ෂය කපන තැන. y අක්ෂය කපන තැනදී x කණ්ඩාංකය අනිවාර්යෙන් බිඳුවයි. එතකොට මේ ගානට අනුව ඔයාලට මේ උත්තරේ හරි කියලා ඔයාලට ප්‍රූව් කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි ඔයාලට මෙතන මේ කණ්ඩාංකය දීලා තියෙනවා 0.2 කියලා. ඒ කියන්නේ මෙතන x කණ්ඩාංකය බිඳුවයි y කණ්ඩාංකය 2යි. ඒ කියන්නේ මේක y අක්ෂය කපන්නේ ධන දෙකේදී. ඒතකොට ඔයාලට මේ විදිහට මම හදන විදිහට හැදුවා නම් අන්තක්ඛණ්ඩයක් 2 ඇවිත් තියෙනවා. ඒතකොට කණ්ඩාංකයක් දීලා තියෙනවා. ඒතකොට උත්තරේ හරි මේක 100%ක් ෂුවර් කරගෙන ඔයාලට ඉදිරිය එන්න පුළුවන් භාගය ලියලා. හරි. අපි යන් ඊළඟට 11 වෙනි ප්‍රශ්නයට. එතකොට මේකේ O කේන්ද්‍රය කියලා කියනවා. AB විස්කම්භයක් කියලා කියනවා. DOB 150 කියලා කියනවා. DCB හි විශාලත්වය තමයි ඔයාලට
හොයන්න තියෙන්නේ. එතකොට අපිට මෙන්න මේකෙදී අපිට මුලින්ම මෙතන මෙන්න මේ කෝණය අපිට අගේ හොයාගන්න පුළුවන්. අපි මේක පැත්තකින් ලියාගමු. සරල රේඛාවක් මත බද්ධ කෝණ භාවිතයෙන් ලේසියෙන්ම අංශක 30යි කියලා ගන්න පුළුවන්. මොකද සරල රේඛාවක් මත බද්ධ කෝණ අංශක 180යි. හරි. එතකොට අපිට තව දත්තයක් පේනවා මෙන්න මේ AO සමානයි DO. මොකද මේ දෙකම අරයන්. එතකොට මේක සමද්විපාද ත්‍රිකෝණයක් වෙනවා. එතකොට සමද්විපාද ත්‍රිකෝණයක ඒ සමාන පාද දෙකට සම්මුඛ කෝණ සමානයි. එතකොට අපි මේ දෙක x කියලා අපි දාගමු නිකන්. මොකද අපි දන්නවා සමානයි කියලා. හරිද? එතකොට ඔන්න අපිට දැන් පේනවා මේ ත්‍රිකෝණයක් ඇතුළත අභ්‍යන්තර කෝණ ලයික අංශක 180යි. එතකොට අපි මේක මෙහෙම ලියාගමු. x ධන 30 සමානයි 180යි. හරිද? එතකොට මේක සුළු කරන්න ඔයාලා හිමීට මේක ඔයාලට අමාරු නම් නවත්තලා ඔයාලා සුළු කරලා බලන්න. එතකොට x සමානයි 180 වෙන්න 30 බෙදීම 2. හරිද? පැහැදිලිම දී ඇති. මම කරලා ලියන්න. හරිද? මම මෙතන සරලවම කරලා තියෙන්නේ 130 අඩු කරලා x එතකොට මම 2x වෙනවා. ඒක කෙලින්ම දෙකෙන් බෙදලා තියෙන්නේ. එතකොට මෙතන මම මේක සුළු කරලා දාන්නම්. ඔයාලට ගන්න පුළුවන් x ලාගේ අංශක 75ක් කියලා. මොකද 130ක් ගමන් 150යි එක දෙකට බෙදපුවම 75යි. ඒත් අපෙන් අහන්නේ මොන කෝණයද? DCB කෝණය. DCB කෝණය මෙන්න මේක. මම ඒක y කියලා දාගන්න. එතකොට අපිට තව එකක් මෙතනදී වෘත්ත චතුරස්‍ර කියන ඒ ප්‍රමේයයන් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ABCD කියන චතුරස්‍රයේ කෝණ ශීර්ෂ වෘත්තය මත පිටන නිසා ඒක අපිට වෘත්ත චතුරස්‍රයක් කියලා ගන්න පුළුවන්. එතකොට අපිට x එකම y x කියලා කියන්නේ DAB. ඒ කෝණයයි y කියන කෝණයයි මෙන්න මේ වෘත්ත චතුරස්‍රයේ සම්මුඛ කෝණ කියලා අරගත්තොත් අපිට ඒ දෙක එකතු 180යි කියලා අපි දන්නවා. මොකද ප්‍රමේයක් තියෙනවා වෘත්ත චතුරස්‍රයක සම්මුඛ කෝණ වල එකතු 180යි කියලා. එතකොට මෙන්න මේ x ධන y වල එකතුව අපිට සමාන කරන්න පුළුවන් 180ට. හරිද? එතකොට අපි x දන්නවනේ. එතකොට 180න් මෙතන 75ක් අඩු කරන්න ඕන. හරිද? එතකොට අපිට මේකෙන් ගන්න පුළුවන් 105යි කියලා y වලට උත්තරය. එතකොට ඕක තමයි මේ DCB කෝණය එහෙම නැත්නම් y වල අගේ. හරි. ඊට පස්සේ අපිට මේ ජාල රේඛයේ එහෙම නැත්නම් මේ සංඛ්‍යාත බහුවෂ්ටයෙන් මේ වගේ ඒ කියන්නේ දත්ත විශ්ලේෂණය පැත්තෙන් තමයි මේ ගාන අපිට ඇවිත් තියෙන්නේ. ඒක හරියම ලේසි. එක්තරා නගරයක කියන්නේ මේකේ මේ දැන් දීලා තියෙනවා පන්ති ප්‍රාන්තර දීලා තියෙනවා සංඛ්‍යාතය එහෙම නැත්නම් මරණ සංඛ්‍යාව. කියන්නේ සංඛ්‍යාතය සම සරලවම මේ මරණ සංඛ්‍යාව කියලා මේක කියන්නේ. එතකොට මේ ප්‍රස්තර අනුව 15 20 පන්ති පාන්තරය තුල මරණ සංඛ්‍යාව 2යි. ඒතර 20 25 පාන්තරය තුල මරණ සංඛ්‍යාව 4යි. ඊට පස්සේ 25 30 නෙමෙයි දීලා තියෙන්නේ 25 35. කියන්නේ කලින් වගේ ප්‍රාන්තර දෙකක එකතුවක් විදිහට තමයි මෙතන එකට අරගෙන තමයි අපිට දීලා තියෙන්නේ. ඊට පස්සේ 35 40 ආයෙත් දීලා තියෙනවා 8යි 40 45 6යි. ඒතර අපි දැනගන්න ඕනේ මෙතන දැන් මෙතන පරතරය කීයද? මෙන්න මේ පාන්ති පාන්තරය ගත්තොත් පරතරය 5යි. මෙතන ගත්තොත් 10යි. අනිත් හැම එකීම ගත්තත් කීයද? 5යි. මේකෙත් 5යි. එතකොට අපි දන්න ඒ කියන්නේ 5 දෙගුණේ තමයි 10යි. එතකොට අපි මෙතනදී අපිට කරන්න තියෙන ක්‍රමය තමයි දැන් මෙතන ක්‍රමය තමයි දැන් 10 කියන්නේ 5ව දෙකක්. ඒ කියන්නේ 12 හැදෙන්න ඕනේ යම්කිසි කොටස් දෙකකින්. සමාන කොටස් දෙකකින් තමයි 12 හැදෙන්නේ. එතකොට 12 දෙකට බෙදියොත් සාමාන්‍යයෙන් කීයද? 12 බෙදීම 2 ගත්තොත් සමානයි කීයද? 6ක් අපිට උත්තරේ ගන්න පුළුවන්. එතකොට අපි මේකේ ලකුණු කරන්නේ කොහොමද? මෙන්න මේ පන්ති පාන්ත්‍රය ඇතුළත මෙන්න මෙහෙම තමයි ලකුණු කරන්නේ. හරිද? මේක හරියට ඔයාලා කෙනෙක් ලකුණු කරන්න ඕන. ඔය විදිහට තමයි මෙන්න මේ ජාල රේඛය සම්පූර්ණ කරන්න පුළුවන් වෙන්නේ. ඒතර ඕකේ ඔච්චරයි කරන්න තියෙන්නේ. එහෙනම් සරලම දෙයක්. ඔයාලට තේරුම් ගන්න පහසු වෙනවා. ඒක මාරම ලේසි. අපි යන් ඊළඟට 13 වෙනි ප්‍රශ්නයට. එතකොට රූපය දැක්කේ වෘත්තය මත ABCD ලක්ෂ අතර පිටලා තියෙනවා. තවද AD සමාන්තරයි BC කියලා දෙලා දෙනවා.
CPD කෝණය අගය කියන්නේ CPD කියන කෝණය කියන්නේ මෙන්න මේක. මම ඒක මේ පැත්තට විතරක් දාලා ඒක x කියලා අපි ලේසියට ලකුණු කරගන්නවා. එතකොට ඔයාලට ඉස්සෙල්ලා වගේ මෙතන වෙනවා සමාන්තර සමාන්තර දෙකක් අතර ඉසෙට් කෝණයක් ඔයාලට මෙන්න මේ මං අඳින ඒක ඉසෙට් දකුණක් හැදී ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ අංශක 40ට මෙන්න මේ මම ලකුණු කරන කෝණය සමාන වෙනවා ඒකාන්තර කෝණ නිසා. එතකොට ඒකත් මම අංශක 40 කියලා ලකුණු කරගන්නවා. එතකොට ඊට පස්සේ ඔයාලට ගන්න පුළුවන් මෙන්න මේ කියන්නේ වෘත්තයේ එකම වෘත්ත ඛණ්ඩයේ පිහිටි කෝණ සමානයි කියලා අපි දන්නවනේ. එකම වෘත්තයේ ඛණ්ඩයේ පිහිටි කෝණ අපි සමානයි කියලා දන්නවා. එතකොට මම මේ ලකුණු කරන කෝණය මෙන්න මේක. හරිද? ඊට පස්සේ මෙන්න මේක. හරිද? ඊට පස්සේ දැන් අපි තව කෝණයක් ඇඳ කියන්නකො මෙන්න මෙතනින් පටන් ගන්න මෙහෙම. මෙන්න මේ කෝණයත් මෙන්න මේ අංශක 40ට සමාන වෙනවා. එතකොට අපිට මෙන්න මේ ACB කෝණය මෙන්න මේ මම ඉතලයක් දාලා ලකුණු කරන එකත් 40 කියලා ගන්න පුළුවන්. මොකද එකම වෘත්ත ඛණ්ඩයේ පිහිටි කෝණ නිසා. ඔන්න ඔය විදිහට අපිට දැන් මේකේ දත්ත හොයාගන්න පුළුවන්. එතකොට අපි මුලින්ම පාවිච්චි කරා ක්‍රමයක් ත්‍රිකෝණයක අභ්‍යන්තර සම්මුඛ කෝණයට අභ්‍යන්තර කෝණයට සම්මුඛ කෝණ දෙකේ එකතුව පාදයක් දික් කිරීමෙන් සැදෙන බාහිර කෝණ එකතුවට සමානයි කියලා. එතකොට අපිට මෙතනදී ලේසියෙන් x හොයන්න පුළුවන්. x සමානයි 40 ධන 40. හරිද? එතකොට x සමානයි අංශක 80යි. මාකට ලේසියෙන් ඒක උත්තරේ ගන්න පුළුවන් 13 වෙනි ප්‍රශ්නය. ඉතාලම සරලව මේ ප්‍රශ්නේ හදන්න විනාඩියක් දෙකක් යන්නේ ඔයාලට මේ ප්‍රමේයන් ටික මතකයේ තියෙනවා නම්. හරි. ඊට පස්සේ අපි යන 14 වෙනි ප්‍රශ්නයට පතුලේ වර්ගඵලය 77 වර්ග සෙන්ටිමීටර වෙච්ච ඍජු පිරිසුම හැඩ ඇති භාජනයක සෙන්ටිමීටර 20ක් උසට ජලය පිරලා තියෙනවා. මෙම ජලය සියල්ලම පතුලේ ආරය සෙන්ටිමීටර 7ක් වූ ඍජු වෘත්ත සිලින්ඩරාකාර භාජනයකට වත් කළ විට එම භාජනයේ කොපමණ උසකට ජලය පිරෙයිද කියලා අහනවා. එතකොට අපිට ඉංග්‍රීසියක් දීලා තියෙනවා පතුලේ ආරය R වෙච්ච උස H වෙච්ච ඍජු වෘත්ත සිලින්ඩරයක පරිමාව 5R වර්ගයේ H කියලා. පතුලේ වර්ගඵලය සෙන්ටිමීටර 77ක් වෙලා තියෙනවා. එතකොට මේකේ හරස් කඩ ත්‍රිකෝණාකාරයි. එතකොට පරිමාව හොයනවා නම් හරස් කඩ ගුණ කිරීම උස තමයි සාමාන්‍යයෙන් පරිමාව හොයන ඕනම එකක කියන්නේ හරස් කඩ වගේ උස කොච්චරක්ද හරස් කඩ ඒකාකාරයි නම් හරස් කඩ කියන්නේ ඒකාකාරයි කියන්නේ වෙනස් වෙන හරස් කඩක් තියෙනවා නම් උසින් ගුණ කරපුවම පරිමාව එනවා. එතකොට අපි මෙන්න මේ දැන් ප්‍රිස්ම ඇති භාජනයේ තියෙන පරිමාව අපි මෙහෙම ලියාගමු. 77 කියන්නේ හරස් කඩ වර්ගඵලය ගුණ කිරීම 20. හරිද? එතකොට මේක මේ ජල පරිමාවම තමයි දාන්නේ පතුලේ ආරය 7ක් වෙච්ච වෘත්ත සිලින්ඩරයකට. එතකොට එම භාජනයේ කොපමණ උසකට වතුර පිරියද කියලා නේ අහන්නේ. එතකොට මෙතන දීලා තියෙනවා වෘත්ත සිලින්ඩරයක පරිමාව 5R වර්ගයේ h කියලා. එතකොට අපි ඒක 5R වර්ගයේ h කියලා යන්නවත් නැහැ. 5 කියලා අපිට ආගේ දීලා තිබ්බ මුලින් 22 බෙදීම 7 කියලා. හරිද? එතකොට R කියන අරය වර්ගය කියන්නේ 7 ගුණ කිරීම 7 49 කියලා ලියන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඊට පස්සේ h ඒ කියන්නේ අපෙන් අහන්නේ උසනේ. උස අපි දන්නේ නැහැ. දැන් අපිට මේක සුළු කරගෙන යන්න පුළුවන්. මේ 7 කපලා දාන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ 4 මෙතනින් 11ක් කපන්න පුළුවන්. ඊට පස්සේ මේ 11ට මෙතනින් 2ක් කපන්න පුළුවන්. එතකොට ඒ දෙකට මෙතනින් 10යි කියලා කපන්න පුළුවන්. එතකොට අපිට නිකම් උත්තරේ එනවා x සමානයි 10යි සෙන්ටිමීටර කියලා. හරි. එතකොට මේකත් ඔයාලට මම සුළු කරපු වේගය වැඩි නම් ඔයාලා හිමීට නතර කරලා ඔයාලා කරලා බලන්න. ඊට පස්සේ ඔයාලට තේරෙනවද කියලා ඔයාලා බලන්න. මම මේකේ ස්පීඩ් එක අඩු කරොත් වෙන්නේ ඔයාලටත් මේක අමාරු වෙන එක. හරි. අපි යන් ඊළඟට 15 වෙනි ප්‍රශ්නයට. මේකේ තියෙන්නේ මේක ත්‍රිපද වර්ගජ ප්‍රකාශනයක්. ඒකේ x ධන 1 කියලා සාධකයක් දීලා තියෙනවා. අනෙක් සාධකය හොයන්න කියලා තමයි කියන්නේ. හරි. අපි මෙන්න මේක මෙන්න මෙහෙම ගමු. 3x වර්ගයේ ධන 2x ඍණ 1 සමානයි කියලා ලියාගෙන ඔයාලා දන්නවා මේකේ ත්‍රිපද වර්ගජ ප්‍රකාශනයක සාධක හොයද්දි මෙන්න මේ මම මේ පෙන්නන්න. මෙන්න මේ දෙකේ ගුණිතයට මෙන්න මේ මම කියන්නේ දෙපැත්තේ තියෙන පදේ කියන වර්ගපදයේ සංගුණකය ඒ වගේම x වල බිඳුවෙනි බලය එහෙම නැත්නම් x නැති නියත පදයේ ගුණිතය. ඒ කියන්නේ x නියත පදයේ ගුණිතයයි x වර්ග පදයේ සංගුණකයේ ගුණිතය කියන්නේ එතකොට ගුණිත අපි ගත්තොත්
3යි x වර්ගය ගුණ කිරීම ඍණ 1. හරිද? එතකොට අපෙන් එන්නේ මොකද්ද? ඍණ 3යි x වර්ගය. හරි. අපි මේක සාධක කඩන්න ඕන. ඒ සාධක දෙක එකතු කරපුවාම මෙන්න මේ 2x කියන එක එන විදිහට. හරිද? එතකොට අපිට මේකේ සාධක කැඩුවොත් නිකම්ම අපිට හිතා ගන්න පුළුවන්. 3 හැදෙන්නේ කොහොමද? 3ට මොනවද සාධක තියෙන්නේ? 3 වරක් එක විතරනේ. 3 කියන්නේ සරලවම කිව්වොත් ප්‍රථමක සාධකයක්. එතකොට 3 වරක් එක තමයි තියෙන සරලම සාධකය. එතකොට අපිට මේක ලියන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරිද? දැන් බලන්න මේ 3x ගුණ කිරීම ඍණ x ගුණ කරොත් මෙන්න මේ ඍණ 3x වර්ගය කියන උත්තරෙත් එනවා. ඒත් එක මේ දෙක එකතු කරොත් පහලට හරි උඩට හරි කොයි විදිහට හරි මේ දෙක එකතු කරොත් ඔයාලට ධන 2x කියන උත්තරයක් එනවා. එතකොට අපි මේකේ මෙන්න මේ විදිහට 3x වර්ගය මේ මැද පදයේ වෙනුවට අපි ලියා ගන්නවා මෙන්න මේ සාධක දෙක. 3x ඍණ x මම එක ලියන්නේ නැහැ. හරි. ඔන්න ඔහම ලියා ගන්නවා. අපි දැන් කරන්නේ මොකක්ද? පොදු සාධක මෙන්න මේ පද දෙකෙන් දෙකට පොදු සාධක එළියට ගන්නවා. ඒතර ඔයාලට පේනවා බැලුවම මෙන්න මේ පද දෙකටම 3x පොදුයි. එතකොට මෙන්න මෙහෙම සාධකයක් නවා වරහන් ඇතුලේ. හරි. දැන් අපි මෙන්න මේ වරහන් ඇතුලේ සාධකය ආයෙත් මෙතන ගන්න ඕන නිසා ඍණ එකක් එළියට ගන්නවා. ඊට පස්සේ x ධන 1 කියලා ලියා ගන්නවා. කියන්නේ සාධක කැඩීම. මේක තේරෙනවනේ ඔයාලට. එතකොට දැන් බලන්න සුළු කරලා ආයෙත් මේ උඩ ප්‍රකාශය එනවා. 3x x වලින් ගුණනම් 3x වර්ග එනවා. ධන 1කින් ගුණනම් 3x එහෙම එනවා. ඍණ x ඍණ 1 ඒ විදිහටම පිළිවෙලට එනවා. හරි. එතකොට අපිට දැන් ආයෙ පේනවා x ධන 1 පොදුයි මේ ප්‍රකාශනයේ. හරිද? එතකොට x ධන 1ත් අපි එළියට ගන්නවා. එතකොට 3x ඉතුරු වෙනවා මෙතනින් x ධන 1 එළියට ගත්තාම 3x ඉතුරු වෙනවා. මෙතනින් x ධන 1 ගත්තාම ඍණ 1ක් ඉතිරි වෙනවා. හරි. අපි ඒකත් මෙන්න මේ විදිහට තියාගෙන ඒකත් තරහන් දාගමු. එතකොට ඔක තමයි සාධක දෙක. අපෙන් අහන්නේ අනෙක් සාධකයනේ. අනෙක් සාධකය තමයි 3x ඍණ 1. එතකොට හරි. ඔයාලා මෙන්න මේ කොටස කියන්නේ මේ පේපර් එකේ හදන්න අවශ්‍ය නැහැ. මේ දැන් මම ගන්නපු ටික මම කියලා දීපු ටික කරා නම් ඊට පස්සේ මෙන්න මේ අවසාන උත්තරේ ලිව්වා නම් ඇති. මොකද මේක ඔයාලා කටු වැඩ කොල එක කරන්න පුළුවන්. ඒක අත්‍යවශ්‍යම නැහැ. ඔයාලට මේ විදිහට හදන්න නැතුව හිතින් හදන්න පුළුවන් නම් ඒකත් මාරම ලේසි ඉක්මනින් හදා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ දැන් මේ ගුණෝත්තර ඊළඟට 16 වෙනි ප්‍රශ්නේ. 16 වෙනි ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ ශ්‍රේණි. එහෙම නැත්නම් ඒකෙත් ගුණෝත්තර ශ්‍රේණි කියන කොටසෙන්. එතකොට ගුණෝත්තර ශ්‍රේණියක පොදු අනුපාතයේ අඩංගු ප්‍රකාශන මොනවද තියෙන්නේ? අපිට ගන්න පුළුවන් දැන් සාධාරණ පදයේ tn කියලා ගත්තොත් හරිද? tn සමානයි ar n ඍණ 1. එතකොට n කියලා කියන්නේ තුන්වෙනි පදය නම් තුන්වෙනි පදේ සමානයි a කියලා කියන්නේ පළවෙනි පදේ. මේක මේ පොදු සූත්‍රයක්. r කියලා කියන්නේ ශ්‍රේණියේ පොදු අනුපාතය එන් දන්නවා. එතකොට මෙන්න මේ සූත්‍රය භාවිත කරලා මේ සූත්‍රය භාවිතා කරලා අපිට පුළුවන් මේකේ පොදු අනුපාතය හොයාගන්න. එතකොට දෙවෙනි පදය 6 කියලා කියලා දෙනවා. කියන්නේ දෙවෙනි පදය 6 කියලා කියන්නේ n සමානයි 2යි. a ගුණ කිරීම r වතාවක්. දැන් මේක මම කිරි කළමයි ලියන්නේ. n කියන්නේ 2නේ. දෙකෙන් එකක් ගියාම 1යි. එතකොට r වල පළවෙනි බලය එක දාන්න අවශ්‍යත් නැහැ. ඒක අපි 1 කියලා දාගමු. ඊට පස්සේ පස්වෙනි පද 162. ඒ කියන්නේ පස්වෙනි පද 162නේ. එතකොට 162 සමානයි පළවෙනි පදේ ඒ ගුණ කිරීම පස්වෙනි පදේ n කියන්නේ එතකොට 5යි. 5 එකක් ගියාම 4යි. r වල 4 වෙනි බලය. දැන් ඕක ඔන්නෝම සමීකරණයක් විදිහට ගත්තා. ඊට පස්සේ අපි දෙක බෙදීම එක වගේ ගමුකෝ. දෙක බෙදීම එක. ඒ කියන්නේ දෙවෙනි සමීකරණය බෙදනවා එකකින්. එතකොට 162 බෙදීම 6 සමානයි AR 4 බෙදීම AR. හරි. එතකොට මේ ඔයාලට පේනවා මෙතන මේ ඊට මේ කැපිලා යනවා. R වල යට R එකට උඩ R එකක් කැපිලා යනවා. එතකොට R වල ඝනය
R වල ඝනය සමානයි 162 බෙදීම 6 කියලා කියන්නේ 162 6න් බෙදපුවාම මෙන්න මේ වගේ උත්තරයක් එන්නේ. එතකොට මේක අපිට ලියා ගන්න පුළුවන් 3 තුන්වෙනි බලය කියලා. එතකොට R කෙලින්ම සමාන වෙනවා R සමානයි 3යි කියලා මේ දර්ශක නීතිය තුළින් අපිට ගන්න පුළුවන්. කියන්නේ 27 කියලා කියන්නේ 3 තුන්වෙනි බලය. ඒකවත් දැනගෙන ඉන්න ඕනේ. ඒතර R සමානයි 3යි කියලා වට උත්තරේ ගන්න පුළුවන්. කියන මේ ශ්‍රේණියේ පොදු අනුපාතය 3යි. හරිද? ඒකත් හරිම ලේසි. අපි යන් ඊළඟට 17 වෙනි ප්‍රශ්නයට රූපේ දැක්වෙන පරිදි AB නම් සිරස් ගසක පාමුල. ඒ කියන්නේ මේක මේ පාමුල. ඒ කියන්නේ AB කියලා කියන සිරස් ගසක් කියලා කියන්නේ මෙන්න මේක. AB කියලා කියන සිරස් ගසක්. ඒකේ පාමුල F කියන ලක්ෂයේ ඉන්න ළමෙක්. එයාට පේන අවරෝහණ කෝණය. අපි දන්න අවරෝහණ කෝණම ඉන්නේ මොකක් හරි දැන් මේ රේඛාව නම් අවරෝහණ කෝණම ඉන්නේ උඩට ආරෝහණ කෝණම ඉන්නේ පහළට. අවරෝහණ කෝණ පහළට ආරෝහණ කෝණ උඩට. එතකොට F කියන ස්ථානයේ ඉන්න ළමයාට ගසේ මුදුනේ කියන්නේ B පේන ආරෝහණ කෝණය ඇල්ෆා රූපේ ලකුණු කරන්න. එතකොට ආරෝහණ කෝණය මොකද්ද මේක? ඇල්ෆා. අන්න. කියන්නේ මේ පොළොව මට්ටමේ ඉඳලා එයාට පේන මෙන්න මේ ආරෝහණ කෝණය ඇල්ෆා ලකුණු කරන්න කියලා කියනවා. ඊට පස්සේ ABF 50 කියලා දෙනවා. ABF 50 කියලා කියන්නේ මේ කෝණය 50. ඒක ලකුණු කරන්න අවශ්‍ය නැහැ. එතකොට දැන් අපෙන් ඇල්ෆා අගය හොයන්න කියලා කියනවනේ. සරලයි මේ ත්‍රිකෝණයක අභ්‍යන්තර කොණ ලයින් 180 දැම්ම නම් ඔයාලට මේකේ උත්තරේ හොයාගන්න පුළුවන් 90 ධන 50 ධන ඇල්ෆා සමානයි 180යි. එතකොට ඇල්ෆා සමානයි අංශක 40යි. මෙන්න මේ විදිහට ඔයාලට මේකෙත් උත්තරේ ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි යන් 18 වෙනි ප්‍රශ්නයට. බෝංචියට පැකට්ටුවක ඇති බෝංචියට සියල්ලම පැල ලැබෙන අතර ඒ වතුරෙන් රෝග සහිත පැල. ඒ කියන්නේ සම්භාවිතාවය 0.02යි එකක් තිබ්බොත්. ඒ කියන්නේ පැල එකක් තිබ්බොත් එතනින් දශම ඒ කියන්නේ පැල එකක් කියන්නේ මොකක් හරි හිතන්නකො නිකන් ගෙඩියක් කියලා. මොකක් හරි ගෙඩියක් තිබ්බොත් එතනින් 0.02ක් නාස්ති වෙන්න, ඒ කියන්නේ නරක් වෙන්න, රෝග සහිත පැල ලැබෙන්න තියෙන සම්භාවිතාවය කියලා කියනවා. ඒක 300ක් තියෙනවා. හරිද? අපි මේක මෙහෙම සරලවම ලියාගමු. එකක් තිබ්බොත් 0.02යි. හරිද? 300ක් තිබ්බොත් කොච්චරද කියලා තමයි සරලවම අහන්නේ. අපි ඒ ගාන දන්නේ නැති නිසා අපි ඒකට දාගමු x කියලා. එතකොට ඔයා දන්නවා මේක මේ මොකද්ද ප්‍රතිලෝම විදියට අපිට ගුණ කරන්න පුළුවන්. හරස් ගුණ කරන්න පුළුවන්. මේක මේකින් ගුණ කරනවා. මේක මේකින් ගුණ කරනවා. එතකොට එක ගුණ කිරීම x සමානයි 300 ගුණ කිරීම 0.02. එතකොට x සමානයි සරලවම උත්තර එනවා 6ක්. ඔයාලා මේක සුළු කරන්න. සුළු කරන විදිහ මම මෙතන කියලා දෙන්න යන්නේ නැහැ. මේක හරියම ලේසි සුළු කිරීමක්. හරි. එතකොට ඊළඟට අපි යන් 19 වෙනි ප්‍රශ්නෙට. දී ඇති වෘත්තයේ කේන්ද්‍රය ඕන අතර AB විශ්කම්භයක් වේ. BC ජයෙහි මධ්‍ය ලක්ෂ්‍ය E වන අතර OFP කෝණය අංශක 70ක් වේ. ADC වල විශාලත්වය හොයන්න තියෙන්නේ. හරි. මෙතන ඉඳලා මුලින්ම කරගන්න ඕන අද මේ කියන DC කියන්නේ ජායක්. එතකොට O කියන්නේ කේන්ද්‍රය. ඒත් එකම මේ E ලක්ෂයේදී DC ජාය සමච්ඡේදනය වෙනවා කියලා. කියන්නේ දෙපැත්තේ කොටස් දෙක සමානයි කියලා කියන්නේ සමච්ඡේදනය වෙනවා කියන එක. එතකොට ඔයා දන්නවා ක්‍රමයක් තියෙනවා ජායකට කේන්ද්‍රයේ ඉඳලා ලම්බකයක් ඇන්දොත් ඒ රේඛාවෙන් ඒ ජාය සමතේජනය කරනවා. එතකොට මේකේ සමච්ඡේදන වෙලා තියෙන්නේ. එතකොට අපි දැනගන්න ඕනේ මෙන්න මේ කෝණය අංශක 90යි කියලා කියන එක ඍජු කෝණයක්. හරිද? ඒත් එක්කම මෙන්න මේ මෙතන මෙන්න මේ මම රවුම් කරන කෝණය ඒකත් අංශක ඒක අංශක 70යි. මොකද ප්‍රතිමුඛ කෝණ. ඔයාලට පේනවා BFO කෝණයට සම්මුඛ. ඒ කියන්නේ ප්‍රතිමුඛ කෝණය තමයි DFE කියන කෝණය ඒක අංශක 70යි. එතකොට අපෙන් අහන්නේ ADC කෝණයේ විශාලත්වය. එතකොට ADC කෝණයේ විශාලත්වය අපි මේ මෙතන මේ චූඩි කෝණය x කියලා ගන්නවා. ඒත් එකම දැන් අපිට මෙන්න මේ කෝණයේ අගයත් හොයන්න වෙනවා. මොකද ADC කියලා කියන්නේ CDB කෝණය එකතුව ධන BDA කෝණය එකතුව. කියන්නේ කෝණයගේ මේ දෙක එකතුවට තමයි ADC අපෙන් විමසන කෝණය එන්නේ. එතකොට BDA කෝණය අපි අගේ හොයාගන්න ඕනේ. ඒත් එකම අපිට කියතන AB කියන්නේ විස්කම්භය කියලා. එතකොට විස්කම්භය කියන්නේ සරලවම
ඒ කියන්නේ විස්කම්ෙන් එහා පැත්තේ තියෙන අර්ධ වෘත්තයක්. ඔයාලා දන්නවා අර්ධ වෘත්තයක හැම කෝණයක්ම ඍජු කෝණී. එතකොට අපිට මේ කෝණය අංශක 90යි කියලා ගන්න පුළුවන්. එතකොට සරලවම මේ ADC විශාලත්වය කියලා කියන්නේ 90 ධන x. හරි x වර්ගය අපිට හොයාගන්න පුළුවන් මෙන්න මේ DEF කියන ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ වල එකතුව 180ට සමාන කරලා. එතකොට අපි මේක පැත්තකින් කරමු x ධන 90 ධන 180යි. එතකොට x සමානයි අපිට ගන්න පුළුවන් 20යි කියලා. හරි. එතකොට මෙතනදී x 20යිනේ. එතකොට 90 ධන 20 90යි 20යි 110යි අංශක. හරි. එතකොට ඔන්න ඒ ප්‍රශ්නෙත් අපි විසඳලා ඉවරයි. හරි. අපි ඊළඟට යන් 20 වෙනි ප්‍රශ්නයට. විසඳන්න තියෙන්නේ ඉස්සෙල්ලාම මේකෙත් අර කලින් කරා වගේම අපි ගමු පොදු හරයක් ගමු. එතකොට ඔයාලට පේන පළවෙනි භාග සංඛ්‍යාවේ හරය 3න් වැඩි කරොත් දෙවෙනියට දීලා තියෙන භාග සංඛ්‍යාවේ හරය අපිට ගන්න පුළුවන්. හරි. අපි දැන් පළවෙනි භාගයේ උඩයි යටයි දෙකම 3න් වැඩි කරමු. මොකද හරය 3න් වැඩි කරනවා නම් ලබයත් 3න් වැඩි කිරීමට අවශ්‍යයි. හරි. ඔහොම වැඩි කළා අපිට ඔය විදිහට ගන්න පුළුවන්. එතකොට අපිට මේක මම මෙතනින් ඊතල දාලා උඩට ගන්නම්. එතකොට ආයෙ සුළු කරන් ගියොත් උඩ 3 වරක් 2 6යි 6 බෙදීම 9යි ඒ පොදු හරය මම සමාන නිසා දැන් එහෙම ලියන්න. 6 ඍණ 4 සමානයි 1 යට 18. නේද? එතකොට මේක තව සුළු කරොත් 2 බෙදීම 9යි සමානයි 1 යට 18යි. හරිද? හරි. ඊට පස්සේ අපිට මේක සුළු කරන්න පුළුවන්. මේ 9ට මෙතන 2යි කියලා කපන්න පුළුවන්. ඊට පස්සේ හරස් ගුණ කරපුවම අපිට උත්තරේ එනවා a සමානයි 4යි කියලා. හරි. ඒතකොට ඒකත් මාරම ලේසි. අපි යමු 21 වෙනි ප්‍රශ්නයට. හරි. පතුලේ ආරය R වෙච්ච උස h වෙච්ච ඝන ඍජු වෘත්ත සිලින්ඩරයක වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලයේ සිලින්ඩරයේ පතුලේ වර්ගඵලය මෙන් 4 ගුණයක් නම් සිලින්ඩරයේ උස පතුලේ ආරය මෙන් කී ගුණයක්ද කියලා අහන්නේ. හරි. අපි ඉස්සෙල්ලාම ඍජු වෘත්ත සිලින්ඩරයක වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය අපි ලියා ගමු. වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය ලියන්නේ 2π RH කියන සමීකරණයෙන්. හරි. එතකොට අපිට කියනවා මෙන්න මේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සිලින්ඩරයේ පතුලේ වර්ගඵලය මෙන් 4 ගුණයක්. හරි. ඒතකොට 4 ගුණයක් නම් අමුලින්ම 4ෙන් ගුණ කරනවා. මොකක් වගේ 4 ගුණයක්ද? පතුලේ වර්ගඵලය. පතුලේ තියෙන්නේ මොකක්ද? සිලින්ඩරයක තියෙන්නේ වෘත්තයක්. ඒතර වෘත්තයක වර්ගඵලය අපි ගන්නෙ π r වර්ගය. මේ 5 තියෙන්නේ. හරි. 2π RH. හරි. දැන් අපි මේක සුළු කරගෙන යමු. එතකොට මෙන්න මේ පැත්තේ 5ට මේ 5 කැපෙනවා. මෙතන R වලට මෙතනින් R දෙකක් තියෙන නිසා ඒක R එකක් කැපෙනවා. මෙතන දෙකට මෙතනින් දෙකක් කැපෙනවා. දෙකක් ඉතිරි වෙනවා. එතකොට මේ පැත්තේ අපිට ඉතිරි වෙනවා බලා ගන්න පුළුවන් H විතරක්. මේ පැත්තේ 2යි R එකයි ඉතිරි වෙනවා. එතකොට 2යි R. එතකොට අපෙන් අහන්නේ මොකද? සිලින්ඩරයේ උස පතුලේ ආරයෙන් කී ගුණයක්ද? අපිට නිකම්ම උත්තරය ඇවිල්ලා මෙතන පේනවා. H කියලා කියන්නේ උස අරය වගේ දෙගුණයක්. එහෙම නැත්නම් මේක ලියන්න ඕනේ. අරය මෙන් දෙගුණයකි කියලා ලිව්වත් ප්‍රශ්නයක් නැහැ. හරි. ඊට පස්සේ අපි යන් 22 වෙනි ප්‍රශ්නයට. ඒක ඇවිල්ලා තියෙන කුලක ගණන් මාරම ලේසි. එතකොට A මේල B. ඒ කියන්නේ Aට අයිති නැති Bත් එක්ක තියෙන අනිත් හැම එකම. එතකොට Aට අයිති කොටස මොකක්ද? Aට අයිති කොටස ගත්තොත් මෙන්න මේ ටික. හරිද? A කියපුවාම Aට අයිති Aගේ කොටස විතරයි. එතකොට මේ ටික. හරිද? A කියපුවා Aට අයිති නැති කොටස. දෙක ගන්න බෑ. මොකද දෙක Bටත් අයිතිනේ.
එතකොට ඒක නිසා මෙන්න මේ විදිහට මේක මේ අපිට අඳුර කරගන්න පුළුවන්. ඒක කැමති තමන් කැමති විදිහට අඳුර කරගන්න පුළුවන්. ඒතර A ඩෑෂ් කියලා කියන්නේ මෙන්න මේ හැම දෙකක්ම මෙන්න මේ පැත්ත මේ මන් නිකන් අදින හැම එකක්ම. එතකොට A ඩෑෂ් මේල B. එතකොට Aට අයිති නැති හැම එකකමයි B ගේ තියෙන පොදු අවයව ටික අපි ලියන්න ඕනේ. එතකොට ඒක කුලකයක් විදිහට අපි ලියලා දැක්කොත් A ඩෑෂ් මේල B මෙන්න මෙහෙම ලියනවා නම් වඩාත් මේ සංගල වරහන් දාලා ඊට පස්සේ 2 3 4 5 6. එතකොට මේක තමයි ඔයාලගේ උත්තරේ වෙන්න ඕනේ. එහෙම නැත්නම් මෙන්න මේ සංගල වරහන් කොටස විතරක් තිබ්බත් උත්තරේ ප්‍රමාණවත් ඔයාලට. හරි. රූපය දැක්වෙන්නේ ABC සමද්වීපාද ත්‍රිකෝණයක. අපි යමු 23 වෙනි ප්‍රශ්නයට. දීර්ඝ තොරතුරු අනුව BC දිග හොයන්න. හරි. ඔයාලට මේක දැක්කම ඔයාලට පේනවා BDA කියන්නේ ත්‍රිකෝණී ත්‍රිකෝණයක්. ඒ වගේම BDAC කියන්නේ ත්‍රිකෝණී ත්‍රිකෝණයක් කියලා. එතකොට අපිට සරලවම ගත්තොත් පයිතගරස් දාන්න පුළුවන්. එතකොට ඔයාලට නිකන් හිතන්න බැයිද මේක දැක්ක ගමන් දැන් BDA ත්‍රිකෝණය සැලකුවොත් කර්ණය 7යි ඒත් එක්කම ලම්බ උස 2යි මූල 6යි. එතකොට මේක අපි ගන්නවා x කියලා. හරිද? ඊට පස්සේ DAC ත්‍රිකෝණය සැලකුවොත් කර්ණය 7යි ඒත් ලම්බ උස 2යි මූල 6යි. එතකොට මේක අපි y කියලා ගන්නවද නැත්නම් x කියලා ගන්නවද? අපිට දැක්කම තේරෙන්නේ දෙක සමානයි කියලා. හරිද? එතකොට අපි ඔන්න දැන් පයිතගරස් දානවා. එක ත්‍රිකෝණයකට කියන්නේ BDA ත්‍රිකෝණයට පයිතගරස් දානවා. අපි දන්නවා මේ කැලි දෙකම x කියලා. අපෙන් අහන්නේ BC දිග BC කියලා කියන. එතකොට 2යි x x දන x 2යි x. හරි. අපි x එකක් හොයාගත්ත ගමන් ඒක දෙකෙන් ගුණ කරලා අපිට BC පදයේ දිග හොයාගන්න පුළුවන්. හරි. අපි පයිතගරස් දාමු. එතකොට 7 වර්ගය කියන්නේ කර්ණයේ වර්ගය සමානයි. අපි BDA ත්‍රිකෝණයට හරි DAC ත්‍රිකෝණයට කැමති එකට වඩා පයිතගරස් දාගන්න පුළුවන්. එතකොට x වර්ගය ධන 2යි මූල 6යි වර්ගය. හරිද? එතකොට ඔන්න ඔහොම එකක් එනවා. එතකොට මෙතන 49යි x වර්ගය ධන 24යි. 24යි. එතකොට මේක සුළු කරපුවම x වර්ගය සමානයි 25යි කියලා එනවා. එතකොට මේක සරලවම ගත්තොත් x සමානයි ධන හෝ ඍණ කියන්නේ ධන හරි ඍණ හරි පහ තමයි මේ උත්තරේ x වලට එන්නේ. හැබැයි ඔයාලා දන්නවා මේ x කියලා අපෙන් අහන්නේ පාදයක දිගක්. ඒක නිසා x වලට ඍණාගයක් එන්න බෑ. x සමානයි 5යි සෙන්ටිමීටර. හැබැයි අපෙන් අහන්නේ මේක නෙමෙයි. අපෙන් අහන්නේ BC දිග අමතක කරන්න එපා. මේ BC දිග නැත්තම් ඔයාලට ලකුණු හම්බෙන්නේ නැහැ. මේ කොච්චර හදලා තිබ්බත් ලකුණු හම්බෙන්නේ නැහැ. ඒතර BC සමානයි 2යි x. එතකොට දෙවරක් 10යි සෙන්ටිමීටර කියලා. එතකොට ඒකත් මාරම ලේසි. මේ විදිහට ඔයාලට ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි මේක විසඳමු ඊළඟට 24 වෙනි ප්‍රශ්නේ. එතකොට 3 ඍණ 12යි x වර්ගය සමානයි බිංදුව. හරි. එතකොට මේක විසඳපුවාම ඒ කියන්නේ 12x වර්ගය අපි අනිත් පැත්තට අයන්. එතකොට ඔහොම උත්තරයක් කියන්නේ මේ විදිහේ පියවරක් අපිට එනවා. එතකොට ඊළඟ පියවරේදී අපිට පුළුවන් මේ 3ට මේ පැත්තෙන් 4යි කියලා කපලා දාන්න. හරි. ඊළඟ පියවරේදී අපි යන් x වර්ගය තනි කරගමු. එතකොට 1 බෙදීම 4 කියලා ගන්න පුළුවන්. ඊට පස්සේ වර්ග මූල ලකුණු යොදපුවම දෙපැත්තටම ධන හෝ ඍණ භාගයයි කියලා අපිට උත්තරේ ගන්න පුළුවන්. මේක මේ විදිහට ලියුවත් ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් x සමානයි භාගය හෝ x සමානයි ඍණ භාගය කියලා ඔයා ලියුවත් ප්‍රශ්නයක් නැහැ. හරි. ඊට පස්සේ අපි යන් 25 වෙනි ප්‍රශ්නෙට. මම මේක මෙතනදි කරන්නේ නැහැ. මම ඔයාලට කරන විදිහ කියලා දෙනවා. මේකේ පද පිළිබඳ දැනුම. ABC කියන නිවෙස් තුනක් තියෙනවා. එතකොට ඒ නිවෙස් තුනටම සමදුරින් පහන් කණුවක් හිටව ගන්න ඕන නම් මේක අපි ත්‍රිකෝණයක් කියලා හිතුවොත් ABC කියන ත්‍රිකෝණයක් කියලා හිතුවොත් ත්‍රිකෝණයේ අන්තර් වෘත්තයේ කේන්ද්‍රය තමයි මේ ලක්ෂ්‍ය තුනට මේ කියන්නේ ත්‍රිකෝණයේ ශීර්ෂ තුනට සමදුරින් පිහිටි ලක්ෂ්‍යය. සමදුරින් පිහිටි ලක්ෂ්‍යය අපි හොයන්නේ කොහොමද? ඒ කියන්නේ AB කියලා දැන් ABC ත්‍රිකෝණයේ පාද දෙකකට ලම්බ සමච්ඡේදක දෙකක් ගහලා ඒ ලම්බ සමච්ඡේදක දෙක ඡේදනය වන තැන තමයි ලක්ෂ්‍ය තුනට සමදුරින් පිහිටි ලක්ෂ්‍යය. එහෙම නැත්නම් අන්තර් වූත්‍රය, ඒ කියන්නේ මේ ත්‍රිකෝණයේ අන්තර් වූත්‍රයේ
කේන්ද්‍රය තමයි මෙන්න මේ කියන ලක්ෂය. එතකොට අපිට මේ AB පාදයට ලම්බකයක් ගහලා එකක් අපිට එක ලම්බකයක් ගහලා දෙන්න. එතකොට අපිට මෙන්න මේ AC පාදය තෝරගෙන එහෙම නැත්නම් BC පාදය තෝරගෙන ලම්බ සමච්ඡේදකයක් ගහලා ඒ ලම්බ සමච්ඡේදකය මෙන්න මේ අපිට දීලා තියෙන ඒ කියන්නේ AB පාදයේ ලම්බ සමච්ඡේදකයේ ඡේදනය කරන තැන ඔයා ලකුණු කරා නම් කව කට්ටෙන් ඡාප ලකුණු කරලා ඒ අඳින විදිහට ඔයා ලකුණු කරා නම් ඔයාට මේකට අදාළ නියමිත ලකුණු ප්‍රමාණය හම්බ වෙනවා. මම මේක මෙතන කරන්නේ නැහැ.